සියලු දෙනාගේම අවසරයි අද අපි ආවා ඉන්දියාවේ ගුජරාත් ප්‍රාන්තයට ඉතින් ඇත්තම දවල් කෑම කන ගමන් අපි මේ මාධ්‍යර නිකුත් කරන ඒ වීඩියෝ එකේ මං හිතන්නේ හොඳම දේ තමයි අපිට මේ තියෙන්නේ මං හිතන්නේ මේ ගෑස් සිලින්ඩරයක් තමයි මේ ඉන්දියාවේ තියෙන්නේ හැබැයි මේවා හැබැයි පුපුරන්නේ නැහැ මේ ඉතින් මං හිතන්නේ දැන් කාවින්ද මේ පුපුරන්නේ නැහැ කියලා තමයි අපි හිතන්නේ පොඩ්ඩක් ඉතින් තට්ටු කරලා බලමු අපි නම් හිතන්නේ පුපුරයි කියලා හැබැයි මේ ඉතින් දැන් කාවින්ද මන්ත්‍රී ජයවර්ධන මන්ත්‍රීතුමාට මම ආරාධනා කරනවා මේ මේ ගැන පොඩි වචන කීපයක් කියන්න අපි පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාට ඔය ඇත්තටම මේ රටේ ආරක්ෂාව තහවුරු කරන්න ජාතික ආරක්ෂාව තහවුරු කරන්න ආව වර්තමාන රජය ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ මේ වර්තමාන රජය අද අපෝසත් වෙලා තිනවා මේ රටේ අහිංසක මිනිස්සුන්ගේ ජීවිත ටික ආරක්ෂා කරන්න. අද වෙනකොට කුස්සිවල තියෙන ගෑස් පුපුරන්න පටන් ගන්න තිනවා. මේ ඔස්සේ මේ රටේ අහිංසක ජනතාවගේ ජීවිත අද ඉතාමත් භයානක තැනකට ගිහිලා තිනවා. ජීවිත අහිමි වීමේ ප්‍රවණතාවයක් තිනවා. ඒ වගේම නිවස කියන ස්ථානය අපි දන්නවා අපිට සුරක්ෂිත ස්ථානයක්. හැබැයි අද නිවසත් අපේ භයානක මේ තත්ත්වයට පත්වලා තිනවා. ඒකට හේතුව තමයි නිවසේ අපි භාවිතා කරන ගෘහ උපකරණයක් හැටියට භාවිතා කරන මේ ගෑස් ටැංකිය. එහෙම නැත්නම් ගෑස් සිලින්ඩරේ පුපුරන්න පටන් ගන්න තිනවා රට වටේම. ඒතර අපිට රජයට කියන්න තියෙන්නේ මේ තත්ත්වය තේරුම් ගන්න. විශේෂයෙන්ම මේක ආපදා තත්ත්වයක්. මේක කලමනාකරණය කරන්න අවශ්‍යයි. ඒකට අවශ්‍ය කරන කටයුතු ක්‍රියාත්මක කරන්න රජය මේක ප්‍රතික්ෂේප කරනවා. රජය මේකට අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගන්නේ නැහැ. රජය පැහැදිලිවම මේක වසන් කරන්න උත්සාහ ගන්නවා. මේක මතක තියාගන්න මේක අපරාධයක්. මේ අපරාධය කරන්න ඉඩ දෙන්න එපා. විශේෂයෙන්ම අපි විපක්ෂයක් හැටියට සූදානම්ින් සිටිනවා. ඕනම අවස්ථාවක මේ කාර්තව්‍යයට රජය යමක් කරන්න උත්සාහ ගන්නවා නම් මේ වෙන්න යන විනාශය ව්‍යසනය නතර කරන්න කටයුතු කරනවා නම් ඒකට සහයෝගය දෙන්න විපක්ෂයක් හැටියට අපි සූදානම්. හැබැයි පැහැදිලිව කියනවා මේ ව්‍යසනය වෙන්න දීලා මේ රටේ අහිංසක මව්වරු නැගෙනියන් සහෝදර සහෝදරියන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරලා යම් කෙනෙකුට ජීවිත හානියක් සිදු වුණොත් ඒ අයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක විය යුතුයි. ඒ අයව ආරක්ෂා කරන අය ඉන්නවනම් ඒ දේශපාලකණියෙක් වෙන්න පුළුවන්, රාජ්‍ය නිලධාරියෙක් වෙන්න පුළුවන්. මතක තියාගන්න අනාගතේ අපි බිහි කරන රජයක් තුළ අනිවාර්යම නීතිය ක්‍රියාත්මක කරනවා. මේ රටේ අහිංසක මිනිස්සුගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න කිසිදු කෙනෙකුට අයිතියක් නැහැ. අපි දන්නවා පැහැදිලිවම මේ රටේ ගෑස් වලට මිල පාලනය කරන්න බැරි වෙච්ච ආණ්ඩුව මිල වැඩි කරා. මිල වැඩි කරනකොට අනිත් පැත්තට මොකද්ද මේ රජය කරේ? මේකේ තියෙන ප්‍රමිතිය අඩු කරා. අද ප්‍රමිතිය අඩු කරපු ගෑස් කුස්සියේ මහදවාලේ පුපුරන තත්ත්වයට පත්වලා තිනවා අපේ රටේ මිනිස්සුන්ගේ අහිංසක ජීවිත. මම හිතන්නේ මේ ගෑස් ටැංකියක් ඉදිරියේ අපි ගුජරාත් වල තමයි අපි මේ කතාව කරන්නේ. හැබැයි මේක නම් කොච්චර මං හිතන්නේ මේක පුපුරයි කියලා. මං හිතන්නේ කාවින්ද මන්ත්‍රීතුමා කියන්න තිබ්බ කතා ටික ඔක්කොම කිව්වා. මම එකම දේ ඉල්ලන්නේ ඒ තමයි කරුණාකර මේකට වගකිවිය යුතු ඇමතිවරුන් දෙන්න වහාම ඉල්ලා අස් වෙන්න. ඔබතුමාලා ඉස්සෙල්ලා මං හිතන්නේ සුදුරුණු වලින් ගැහුවා, ඊට පස්සේ සීනි වලින් ගැහුවා. දැන් ඔබතුමාලා මේ ගෑස් පුපුරන්නත් පටන්ගෙන ඉතින් කරුණාකර දෙයියන්ගේ නාමෙන් බන්දුල ගුණවදන ඇමතුමයි ලසන්ත අලගේ වන්න ඇමතුමයි කරුණාකරලා ඉල්ලා අස් වෙන්නයි කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. ලංකාවට ආවන් පස්සේ හැමෝම සුබ දිනක් සුබ දවසක්.